දැනුවත් වෙන තරමට ඔබ ශක්තිමත් වෙනවා. ප්‍රසූත නිවාඩු, ඔවුන්ගේ ආරක්ෂාව යනාදී මේ සියලු තොර ප්‍රයෝජකයක් කළා කියලා සැලකුවොත් අඩුම වශයෙන් 14 සහ 15 වගේ මාසයක් ඇතුළත සේවා යෝජකයා වෙත් කම්කරු නීති හා අයිතිවාසිකම් පිළිබඳව දැනුවත් වීම තුළින් සේවයට සහ සේවකයාට වඩා යහපත් කාර්මික සාමයක් සඳහා මඟ පෑදේ. රටේ ඕනෑම අංශයක සේවක සේවිකාවන් සඳහා නිර්මාණය කළ ශ්‍රී ලංකාවේ ප්‍රථම ජංගම දුරකථන යෙදවුම වන මෙයින් කම්කරු නීති පිළිබඳව අධ්‍යාපන වැඩසටහන්, ආකර්ශනීය සහ සරල පාඨමාලා හැදෑරීමට අවස්ථාව, සේවකයන්ට අවශ්‍ය වන විශේෂ පුවත්, ක්ෂණික අපගේ නියෝජිතයන් සමග සජීවීව සම්බන්ධ වීමේ හැකියාව, ශ්‍රම බලකාය රටේ ජීවනාඩියයි. සේවක සේවිකාවන් සඳහා නිර්මාණය කළ ශ්‍රී ලංකාවේ ප්‍රථම ජංගම දුරකථන යෙදවුම සෝෂල් ස්පේස්.